පින්වතුනි ඔබ දන්නවද? කාශ්‍යප බුද්ධ ශාසනයේ එක ගෙදරක වැඩකාර කෙල්ලෙක් හිටියා. ඒ කෙල්ලට පුදුම විදිහට ඒ ගෙදර මිනිස්සු වද දුන්නා. ඒ කෙල්ලට අම්මා නැහැ, තාත්තා නැහැ, කවුරුවත් නැහැ. ඊට පස්සේ ඒ ගෙදර මිනිස්සයා මේ කෙල්ලට අතට අහුවෙච්ච දෙයින් දමල ගහනවා. එච්චර නපුරු මිනිස්සෙක් යකෙක් වගේ. ඔළුව 3-4 පොලකින් පැල්ලලා තිබ්බා. ඇඟේ ගොඩක් තුවාල තිබ්බා. මේ කෙල්ල කල්පනා කළා මං යන්නේ කොහෙද? අම්මා නැහැ, තාත්තා නැහැ, සහෝදරයෙක් නැහැ. මං තනි වැඩකාර කෙල්ල. මොනවා වුණත් කමක් නැහැ. ඇඟේ ලේ පිරාගෙන හරි වහලක් යටින්ද තියෙනවනේ. ඒ නිසා මං මෙතෙන්ද වෙලා ඉන්නවා. තරහ ගන්න